Licentiate diploma 1 පාඨමාලාව සඳහා අය කරන විද්‍යාලය විසින් අය කරනු ලබන පාඨමාලා ගාස්තුව පිළිබඳව කතා කරොත් පාඨමාලා කාලය දින 30ක් දිනකට පැය 5 බැගින් ඉගෙන ගන්න දින 30ක් පාඨමාලා කාලය පැය වලින් කිව්වොත් පැය 150ක කාලයක් මෙන්න මේ සඳහා විද්‍යාලය විසින් මේ පාඨමාලාවට අය කරගනු ලබනවා රුපියල් ශ්‍රී ලංකා රුපියල් 30000ක මුදලක් ඒ මුළු පාඨමාලා ගාස්තුව විදිහට ඒ කියන්නේ මේ පාඨමාලා ගාස්තුවෙන් පිට කිසිම මුදලක් විද්‍යාලය කරගනු ලබන්නේ නැහැ මේ පාඨමාලාව වෙනුවෙන් මේ Licentiate diploma 1 එහෙම නැත්නම් ඉගෙනුම් බලපත්‍ර ලබා ගැනීම සඳහා වන පාඨමාලාව සඳහා අය කරගනු ලබන්නේ විද්‍යාලය රුපියල් 30000ක මුදලක් පමණයි දින 30ක් සඳහා පැය 150ක් සඳහා ඒ වගේම මේ පාඨමාලා ගාස්තුව අවශ්‍ය කෙනෙකුට යම් ඉල්ලීමක් කරනවා නම් කොටස් දෙකකට ඒ කියන්නේ රුපියල් 15000 බැගින් කොටස් දෙකකට මේ ගෙවීම සිදු කරන්න විද්‍යාලය මේ පුහුණු ගුරුවරුන්ට අවස්ථාව සලසලා දීලා තියෙනවා